පාරේ ඉන්නේ? පාරේ ඉන්නේ ඉතින් ඉන්න තැනක් නැතිකමට. ඉන්න කමක් නෑ. ඒ කියන්නේ මොකද උනේ ඔයාට? එහෙ වික්කා. එහෙ කියන්නේ? අපේ ගෙවල් වික්කා. කවුද වික්කේ? 4කට. කවුද වික්කේ? මස්සිනා. ආ මස්සිනා වික්කෙන්ද ඔයා පාරට වැටුණා. පාරට වැටුණා. අම්මට මගෙන් මොකද්ද ඕනේ උදව්ව? මුදල් ටික. දැන් කාලාද ඉන්නේ? කෑවේ නෑ. සල්ලි එපායි නේද? ඔයාට මං පොඩි උදව්වක් කරන්නම්. මේ හරි. ඔයා කීයද ගාන? 4000. සතුටුයිද දැන් ඔයාට? ආ? මහත්තයාට බුදු බවක් සරණයි මහත්තයෝ. පින් සිද්ධ වෙනවා මහත්තයාට. වැඩි වැඩියෙන් කාසි මුදල් ලැබෙනවා. රස්සාවල් වලට ගියාම ගොඩාක් හම්බ වෙනවා මහත්තයෝ. හරි හරි. පින් සිද්ධ වෙනවා. හරි අම්මා මේ දැන් හරි. ඔයා සතුටුයි නම් මාත් සතුටුයි. සතුටුයි. හරි. ආ කියන්නේ මේ ඊයේ වෙලාව අතන හිටියා ඉඳගෙන. ඔව්. ඔය බයිසිකලයක් මගේ ඔළුවට වැටුණා. ආ. හොඳ හැන්ඩල් ලොක් කරලා නැතුව පෙරළුණා ඔළුවට. ඔව්. මේ ඔළුව මෙතන ඉන්න ගෙඩි ගහිලා හරි වගේ. හරි ආච්චා මේ නම් ඔයා බෙහෙත් ටිකක් ගන්න දැන්. හරි හරි. හරි එහෙනම් අපි යනවා ඈ. හා හා. හරි අපි යනවා. හරි හරි. හරි එහෙනම් පරිස්සමයි බුදු සරණයි. සරණයි. අපි යනවා ඈ. හා හා. හරි.